මේ තියෙන රශ්මි ඉලෙක්ට්‍රෝ අපි ගාව තියෙන Swigo MR model එකේ චාජින් කොන්ට්‍රෝලර් එක. අපි ඒක බලමු කොහොමද කියලා තියෙන්නේ. කේබල් කනෙක්ට් කරන්න පුළුවන් ලොකු ටර්මිනල්ස් තියෙනවා. ඇම්පියර් 60ක කොන්ට්‍රෝල් එකක් මේක. වීව් එක මේ වගේ තමයි බලා ගන්න පුළුවන්. ටොප් එකේ ෆෑන් එකක් තියෙනවා කූලින් වලට. ඊට පස්සේ ස්පෙසිෆිකේෂන් ටික මෙතන සඳහන් කරලා තියෙනවා. 12 24 36 48 watt battery support කරනවා, 60 ampere. Solar PV voltage ඒ කියන්නේ VOC එක 150 volt. මෙතන තියෙනවා max PV input power, ඒ කියන්නේ 12 බැටරිත් එක්ක 780 watt panel දාන්න පුළුවන්, 24 බැටරිත් එක්ක 1560ක පැනල් දාන්න පුළුවන්, 36 volt බැටරිත් එක්ක 2340 watt solar panels හයි කරන්න පුළුවන්, 48 බැටරිත් එක්ක 3120ක සෝලාර් පැනල් මේකට හයි කරන්න පුළුවන්. එතකොට අපිට මේකේ පසුපස අපි බලමු, හොඳ හීට් සින්ක් එකක් තියෙනවා. මේ බලන්න හොඳ ලොකු හීට් සින්ක් එකක් තියෙනවා.